ඉංග්‍රීසි මැජික් වට්ටෝරුව. මොකක්ද මේ වට්ටෝරුව? ඔයාලට ඒ වට්ටෝරුව දැනගන්න ඕන නම් දිගටම ලෙසන් එකත් එක්ක රැඳිලා ඉන්න. Hey guys, I'm Sandeepa here to teach you every aspect of English language learning. So if you're interested in learning English with me, please hit the subscribe button and click the bell icon too. හරි, අපි බලමු මොකක්ද මේ ඉංග්‍රීසි මැජික් වට්ටෝරුව කියලා. ඇත්තටම ගොඩක් ලංකාවේ ඉංග්‍රීසි ඉගෙනවීම රටාවේ තියෙන ප්‍රධානම දෙයක් තමයි ගොඩක් වෙලාවට බලන්නේ grammar ව්‍යාකරණ උගන්වන්න. එහෙමත් නැත්නම් vocabulary උගන්වන්න. ඔයාලට සතියේ වචන 100ක් විතර සමහර විට සමහරු පාඩම් කරනවා ඇති. ඉතින් එහෙම වෙලත් ඔයාලා ප්‍රායෝගික ජීවිතයට ආවහම practical life එකට ආවහම ඔයාලා communicate කරද්දී ඔයාලට ඒ වචන එන්නේ නැහැ. වචන අමතක වෙනවා. ඔයාලා ගල් වෙනවා. You become really dark. And you become really frustrated when you're interested in speaking in English with someone. ඔයාලා මෙහෙම confused වෙන ඉංග්‍රීසියෙන් කතා කරද්දී. මොකද ඒකට හේතුව තමයි ඔයාලා English speaking skill එක practice කරලා නැහැ. අපි language එකක් ඉගෙන ගන්නවා කියන්නේ හරියට පොඩි ළමෙක් වගේ. පොඩි ළමෙක් මුල් කාලෙදී සම්පූර්ණයෙන්ම තමන්ගේ මව් භාෂාවෙන් කතා කරන්න පටන් ගන්නෙ නැහැනේ. එයාලා ටිකෙන් ටික තමයි language එකක් study කරන්න පටන් ගන්නෙ. මුලින්ම එයාලා චූටි cute sounds දානවා. ඊට පස්සේ එයාලා අම්මා කියන ගන්නවා, තාත්තා කියන ගන්නවා. ওই විදිහට තමයි ළමෙක් තමන්ගේ භාෂාව හුරු වෙන්නේ. ඉතින් අපි හැමෝම language එකක් ඉගෙන ගන්න කෙනෙක් හරියට පොඩි ළමෙක් වගේ. මොකද භාෂාව අපි හරියට දන්නේ ඉගෙන ගන්නවා පොඩි ළමෙක් වගේ කියලා හිතලා තමයි අපි යම්කිසි භාෂාවක් ඉගෙන ගන්න ඕන. ඉතින් මුලදී ඔයාලට හරියට ඉංග්‍රීසි වලින් කතා කරන්න බැරි වෙයි. නමුත් practice එකත් එක්ක ඔයාලට අනිවාර්යෙන් මේ දේ කරන්න පුළුවන්. ඉතින් මම අද කතා කරන්නේ කොහොමද ඔයාලගේ ඉංග්‍රීසි භාෂාව improve කරගන්නේ? ඉංග්‍රීසි කතන English speaking skills improve කරගන්නේ කොහොමද? debates හරහා කියලා. debates කියලා කියන්නේ විවාද. දැන් ඔයාලා මට කියයි අනේ මට සිංහලෙන්වත් හරියට විවාදයක් කරගන්න බැරුව කොහොමද මම ඉංග්‍රීසි වලින් debates කරන්නේ කියලා. හැබැයි ඔයාලා මේක practice කරනවත් එක්කම මට ඔයාලට කියන්න පුළුවන් 100%ක්ම මේකේ ප්‍රතිඵල තියෙනවා කියලා. මොකද මම මගේ English speaking skills practice කරන කාලේ මේ ක්‍රමය හරහා මගේ English speaking එක ගොඩාක් improve වුණා. එතකොට අපි මේක කරනකොට අපේ ඉංග්‍රීසි කතනයත් ඇත්තටම ගොඩාක් improve වුණා. හොඳ result එකක් තියෙනවා. මුලින්ම ඔයාලා මාසයක් කරලා බලන්න, සති දෙකක් කරලා බලන්න. එහෙමත් නැත්නම් එක දිගට daily මේක කරන්න ඕන. කරනකොට අනිවාර්යෙන්ම ඔයාලට result එකක් පෙනෙයි. තමන්ගේ English කතනේ යම්කිසි හෝ improvement එකක් ඔයාලට බලා ගන්න පුළුවන් අනිවාර්යෙන්ම. ඉතින් ඔයාලා beginner කෙනෙක් නම් මුලින්ම ඔයාලට ලොකු topics වලට යන්න බැහැනේ. මම මේ කතා කරන්නේ ඔයාලා beginner කෙනෙක් කියලා හිතලා. හැබැයි ඔයාලා intermediate level student කෙනෙක් නම් ඔයාලට අනිවාර්යෙන්ම පුළුවන් ඔයාලගේ දැන් ඉන්න level එකට හරියන topic එකක් අරගෙන ඒකත් එක්ක debate කරලා ඔයාලගේ English language එකේ improvement එක next level එකට අනිවාර්යෙන්ම ගන්න පුළුවන්. ඉතින් ඔයාලට මේකට තව කෙනෙක් ඉන්න ඕන ඇත්තටම. ගෙදර නංගි හෝ මල්ලි යාළුවෙක් අම්මා තාත්තා වුණත් English speaking skills improve කරගන්න කැමතිනේ නේද? ඉතින් මේ වැඩේට දෙන්නෙක් නම් අනිවාර්යෙන් ඉන්න ඕන. ආගිව් කරන්න දෙන්නෙක් ඉන්නම ඕනනේ. ඉතින් කොහෙන් හරි කෙනෙක් හොයාගන්න. හරි. ඉතින් මුලින්ම ඔයාලා beginner කෙනෙක් නම් මුලින්ම ඔයාලා හරි lazy topic එකක් ගන්න. cat and dog බල්ලා සහ පූසා. මම English speaking skill improve කරගන්න කාලේ අපිට පළවෙනිටම දුන්න topic එකත් cat and dog. ඉතින් එක්කෙනෙක් කියනවා බල්ලා හොඳයි පූසට වැඩිය. අනිත් එක්කෙනා කියනවා පූසා හොඳයි බල්ලාට වැඩිය. Cat is better than dog, dog is better than dog. Sorry, dog is better than cat. මේ විදිහට topics දෙක බෙදාගෙන මුලින්ම ඔයාලා කතා කරන්න පටන් ගන්න මෙන්න මේ විදිහට. හිතන්න මම beginner කෙනෙක්. ඔන්න මම කතා කරන විදිය බලා ගන්න. Good evening everyone. Cats good. They are cute. Dog හැම වෙලාවෙම bark. I don't like them. Dogs. But cats good, cute. They අල්ලනවා rats. I think they better than dogs. ඔන්න ඒ විදිහට තමයි මුලින්ම ඔයාලා beginner කෙනෙක් විදිහට කතා කරන්නේ. broken English භාවිතා කරලා සිංහල වචනේ වෙනුවට replace කරලා English වචනයක් දන්නේ නැත්නම් මේ විදිහට තමයි මුලින්ම ඔයාලා කතා කරන්නේ. ඉතින් broken English භාවිතා කරගෙන තමයි ඔයාලට මුලින්ම කතා කරන්න වෙන්නේ beginner කෙනෙක් නිසා. ඉතින් broken English කියන්නේ මොනවද? කොහොමද අපි broken English භාවිතා කරන්න ඕන? දැන් මම මෙහෙම කිව්වොත් කපුටාස් hit the plane. එකපාරටම ඔයාලට hina යනවා. හරි? එතකොට ඒක broken English භාවිතා කිරීමක්.
ඒතකොට අපි broken English භාවිතා කළ යුතු තැන් තියෙනවා, කරන්න ඕන නැති තැන් තියෙනවා. ඒක බලා ගන්න ඕන නම් මේ කාඩ් එකෙන් ගිහිල්ලා මගේ broken English lesson එක ඔයාලා බලන්න. අනිවාර්යෙන්ම ඒකෙදි ඔයාලට තේරෙනවා කොහොමද බිගිනර් කෙනෙක් විදියට ඔයාලා කතා කරන්න, ඉංග්‍රීසි කතා කරන්න මුලින්ම ආරම්භ කරන්න ඕනේ කියලා. හරි. මේ විදිහට අපි topic එකක් ගන්නවා. හරි. දැන් topic එකක් ගත්ත ගමන් ඔන්න topic එක මෙන්න කතා කරන්න. එහෙම නෙමෙයි. ඔයාලා මුල් සූදානමක් වෙන්න ඕනේ. කියන්නේ මුලින් පෙර සූදානමක් සිද්ධ වෙන්න ඕන. මුලින්ම topic එක අරගෙන ඔයාලා topic එකේ දන්නේ නැති වචනයක් එහෙම තියෙනවා නම් ඒකේ meaning එක හොයාගන්නවා. ඊට පස්සේ ඔයාලා මේ topic එක ඔයාලට සිංහලෙන් දුන්නොත් ඔයාලා කතා කරද්දි වැඩිපුරම භාවිතා වන වචන ටිකක් තියෙනවනේ. අන්නේ වචනවල English translation එක ඔයාලා Google කරලා හරි dictionary එක use කරලා හරි ඔයාලා හොයාගන්න ඕන. ඊට පස්සේ ඕනම topic එකක් අපි Google එකේ ගැහුවට පස්සේ තොරතුරු ඕන තරම් එනවා. ඊට පස්සේ ඔයාලා මොකද කරන්නේ? ඒවා කියවන්න. කියවලා ඒ තොරතුරු ලබා ගන්න. එතනදී ඔයාලගේ English reading skill එකත් improve වෙනවා. එතනදීත් ඔයාලට vocabulary හම්බෙයි දන්නේ නැති. ඒවත් ඔයාලා එතකොට ඉගෙන ගන්නවා. එතකොට අපි මේ debates දවස් ගානේ කරද්දී අපි debatesම විතරක් නෙමෙයි කරන්නේ. ඉංග්‍රීසි කතනය විතරක් නෙමෙයි පුහුණු වෙන්නේ. reading skill එක පැත්තකින් improve වෙනවා. ඔයාලා කියවනවත් එක්කම. vocabulary එක පැත්තකින් improve වෙනවා. ඒ වගේම ඔයාලා දවස් ගානේ මොනවම හරි English improve කරගන්න භාවිතා කරනවා. මගේ YouTube videos බලනවා වෙන්න පුළුවන්, වෙන කෙනෙක්ගේ YouTube videos බලනවා වෙන්න පුළුවන්. එහෙමත් නැත්නම් ඔයාලගේ පාසලේ ගුරුවරයා ඔයාලට දේවල් උගන්වන ටියුෂන් ක්ලාස් එකේ ටීචර් ඔයාලට උගන්වනවා. එතකොට මේ හැම දෙයක් එක්කම ඔයාලට හරිම පහසු වෙනවා. ඉංග්‍රීසි කතා කරන එක ඔයාලට හරිම පහසු වෙනවා. ඔයාලා දිගටම මේක කන්ටිනියු කරන්න තමයි ඕන. මාසයක් කරලා බලමු, සති දෙකක් කරලා බලමු ප්‍රතිඵල තියනවාද කියලා. අනිවාර්යෙන් ප්‍රතිඵල තියෙනවා. මොකද මේකේ මටත් හොඳ රිසල්ට්ස් තියෙනවා. ඒකයි මම ඔයාලට මේ දේ කරන්න කියලා රෙකමන්ඩ් කරන්නේ. මුලින්ම අපි බලමු කොහොමද ඇත්තටම මේක කරන්නේ කියලා. මම topic එකක් ගන්නවා. Social media has benefited social lives. Social media has benefited people's social lives. සමාජ මාධ්‍ය ජාලා මිනිසුන්ගේ ජීවිතයට ප්‍රයෝජනයක් වෙලා තියෙනවා. අනිත් මාතෘකාව social media has not benefited people's social lives. මිනිසුන්ගේ ජීවිතයට ප්‍රයෝජනවත් වෙලා නැහැ සමාජ මාධ්‍ය ජාලා කියලා කියනවා. එතකොට social media has benefited people's social lives කිව්වහම ඒකේ තියෙන positive පැත්තක්. ඒ කියන්නේ සමාජ මාධ්‍ය මිනිසුන්ට ප්‍රයෝජනයක් වෙලා තියෙනවා. අර්ථාර්ථයේ වාක්‍යයක්, positive වාක්‍යයක්. එහෙමත් නැත්නම් අපිට කියන්න පුළුවන් affirmative වාක්‍යයක් කියලා. එහෙනම් මේක අපි කියනකොට අපි මේ දෙයට agree වෙනවා නේද? එකඟ වෙනවා. එතකොට මෙහිම team එකකට අපි කියනවා proposition team එක කියලා. ඔයාලා positive පැත්ත කතා කරනවා නම් යම් කිසි මාතෘකාවක ඔයාලා ඉන්නේ proposition team එකේ. proposition team. opposition team කියලා කියන්නේ ඊට ප්‍රතිවිරුද්ධ පැත්ත. negative අර්ථයක් දෙන අපි මොනවා හරි කියනවා නම් ඒක අන්න opposition team එක තමයි ඒ මාතෘකාව කතා කරන්නේ. දැන් social media has not benefited. ප්‍රයෝජනයක් වෙලා නැහැ. negative not ඇවිල්ලානේ. ඒ නිසා ඒ ටීම් එකට අපි කියන opposition team එක කියලා. මොකද එතන disagree වෙනවා. නෑ, එහෙම වෙලා නෑ. ප්‍රයෝජනයක් වෙලා නෑ. disagree වෙනවා. එකඟ වෙන්නේ නැහැ. එහෙනම් ඒක opposition team එක. මුලින්ම ওই team දෙක හඳුනගෙන අපි introduction එකක් හදා ගන්න ඕන. introduction එකේදී අපිට කියන්න බලන්න what is social media? මොකද්ද social media කියන්නේ? What are the examples of social media? මොනවාද social media වලට තියෙන examples? හරි? ඒ වගේම අපි vocabulary හොයාගත්තා. ඒ ඇසුරින් අපි example sentences උත් හදා ගන්න ඕන. මුල්ම වචනයක් අපි දන්නේ නැහැ කියලා හිතමු benefit. benefit කියලා කියන්නේ වාසිදායක වෙනවා. ඒ වචනේ භාවිතා කරලා අපි ඊගාවට example sentence එකක් හදා ගන්නවා. Social media is beneficial for students to find more information. social media සමාජ මාධ්‍ය වාසිදායක වෙලා තියෙනවා ළමයින්ට තවදුරටත් තොරතුරු සොයා ගන්න. ඊළඟ වචනය harmful. harmful කියලා කියන්නේ හානිකරයි. හානිකරයි. For example, the more time spent on social media is harmful. The more time spent on social media is harmful. social media වල වැඩි කාලයක් ගත කිරීම හානිකරයි. හානිකරයි. harmful. ඊගාවට තව වචනයක් තියෙනවා productivity. productivity කියලා කියන්නේ ඵලදායීතාවය. ඵලදායීතාවය. For example, social media can undermine your productivity. සමාජ මාධ්‍යට පුළුවන් ඔයාගේ තියෙන ඵලදායීතාවය යටපත් කරන්න. මොකද එතකොට තාක්ෂණයත් එක්ක හැමදේම කරනවා කියන්නේ අපිට තනියෙන් හිතලා යමක් කරන්න නැති වෙනවා. එතනින් වෙන්නේ අපේ productivity එක ඵලදායීතාවය නැති වෙනවා. undermine කියලා කියන්නේ නැති කරනවා. කියන්නේ යටපත් කරනවා වගේ අදහසක් තමයි undermine වල තියෙන්නේ. For example, she tried to undermine the power of the CEO.
කම්පැනි එකක CEO කෙනෙක් ඉන්නවනේ එයාගේ බලය යටපත් කරන්න ඒ උත්සාහ කළා. යටපත් කරනවා undermine. Next word depression. Depression කියලා කියන්නේ ආතතිය. මානසිකව ඇතිවන ආතතිය. Depression. For example, excessive usage of social media can lead to depression. Social media අපි කියන්නේ අවභාවිතය නෙමෙයි excessive usage එක කියලා කියන්නේ අර වැඩිපුර භාවිතා කරනවා කියලා කියන්නේ අන්න ඒක. වැඩිපුර භාවිතා කරොත් social media ඒක depression වලටත් හේතුවක් වෙන්න පුළුවන් කියලා කියනවා. ඉතින් මේ විදිහට ඒ වචන හොයාගෙන ඒකට example sentences හදනවා. ඊට පස්සේ ඒවා අපිට connect කරගන්න පුළුවන් අපි debate එකේදී කතා කරන්න. ඒ වගේම introduction එක අපි කරනවා. එතනදී අපි හඳුනනවා what is social media, what are the examples for social media platforms. ඊට පස්සේ අපි topic එක ගැන කතා කරනවා. Why social media is beneficial? Why social media is not beneficial? ඒක ප්‍රයෝජනවත්. ඒක වාසිදායක නැත්තේ. හරි ඔය දේවල් ගැන කතා කරන. ඒ වගේම ඔයාලා මොනවා හරි රිපෝට්ස් කියවුවා නම් ඒ රිපෝට්ස් වල මෙන්න මෙහෙම තිබ්බා. නිවුස් එකක් ගියා අර ළමයා සුයිසයිඩ් කරගත්තා කියලා. ඉතින් කොහොමද social media beneficial වෙන්නේ? හරි ඔය විදිහට ඔයාලට කතා කරන්න පුළුවන්. ඒ වගේම ඔයාලගේ life experience එකක් තියෙනවා නම් මගේ අල්ලපු ගෙදර මල්ලි මෙහෙමයි. එයා ගේම් වලට ඇබ්බැහි වෙලා she has addicted. අය ඒ දෙයට ඇබ්බැහි වෙලා. ඇබ්බැහි වෙන addiction කියන්නේ social media වල තියෙන harmful side එකක් නේ අහිතකර පැත්තක් නේ මේ දේවල් ඔයාලට කතා කරන්න පුළුවන් ඔයාලගේ life experiences උනත් භාවිතා කරලා ඊට පස්සේ ඔයාලා ওই දේවල් කතා කරලා අනිත් කෙනා කියන point බින්දලා right ඊට පස්සේ ඔයාලා conclude කරන්න ඕන අවසන් කරන්න ඕන අවසන් කරනකොට ඔයාලට මෙන්න මේ phrases භාවිතා කරන්න පුළුවන් in conclusion to conclude my point of view ගොඩක් වෙලාවට මේ in conclusion to conclude වගේ දේවල් භාවිතා කරනවා writings වලදී ඒ වගේම ඔයාලට කියන්න පුළුවන් let me recap my point let me කියන එක මම කියන්නේ let me native english speakers ලා ඒ විදිහට තමයි කියන්නේ අර t එක එයාලා කපලා දානවා අයින් කරලා දානවා let me recap my point මගේ point එක ඔයාලට ආයි කියන්න දෙන්න right ඒ වගේම ඔයාලට කියන්න පුළුවන් in a nutshell in the fewest possible words කියන එක. ඒ කියන්නේ මට කියන්න පුළුවන් කෙටිම වචන වලින් මම කියනවා නම් in a nutshell කෙටියෙන්ම කියනවා නම් කියන අදහස. ඒ වගේම ඔයාලට කියන්න පුළුවන් to sum up සාරාංශගත කරනවා නම් to reiterate my point of view ගොඩක් වෙලාවට මේ reiterate කියන වචනේ එහෙම භාවිතා කරන්නේ writings වලදී අවසන් කරනවා කියලා කියනකොට ඒ වගේම ඔයාලට කියන්න පුළුවන් as a final word let me summarize my point of view final වචනයක් විදිහට අවසාන වචනයක් විදිහට මගේ මේ තියෙන මතය සාරාංශ කරන්න මට ඉඩ දෙන්න let me recap my point වගේම එකක් තමයි. මෙන්න මේ phrases භාවිතා කරලා ඔයාලට අවසන් කරන්න පුළුවන් ඔයාලගේ ඒ අදාළ topic එක ගැන කතා කිරීම. ඒ වගේම ගොඩක් වෙලාවට arguments වලදී debates වලදී I think හැමතිස්සෙම මම හිතනවා ඔහොම කියන I thinkම තමයි. හැබැයි ඒ වෙනුවට අපිට භාවිතා කරන්න පුළුවන් advanced alternative phrases ටිකක් තියෙනවා. ඉතින් හැමතිස්සෙම I think කියන්න එපා. ඒක හරි boring. ඔයාලට මෙන්න මේ phrases use කරන්නත් පුළුවන්. අපි මොනවද කියලා බලමු. First phrase I'm of the opinion that. මම මෙන්න මේ මතයේ ඉන්නේ කියලා කියනවා. මම මෙන්න මේ මතයේ ඉන්නේ කියලා අපි කියනවා. ඊගාවට අපිට කියන්න පුළුවන් as far as I'm concerned. මම හිතන විදියට as far as I'm concerned. ඒ වගේම ඔයාලට කියන්න පුළුවන් I honestly think that මම මේකට ගොඩක් කැමතියි මේක කියන්නේ. එතකොට අපි අර තියෙන honesty එක පිළිබිඹු වෙනවා. I honestly think that මම අවංකවම හිතනවා. ඒ වගේම ඔයාලට කියන්න පුළුවන් to my way of thinking. මම හිතන විදියට to my way of thinking. And also you can say I suppose. මම යෝජනා කරනවා මම හිතන විදියට I suppose. එමත් නැත්නම් ඔයාලට කියන්න පුළුවන් it appears to me that ඒක මට පේන විදියට it seems to me that ඒක මට පේන විදියට right ඔය විදිහට ඔයාලට කියන්න පුළුවන්. ඒ වගේම ඔයාලට කියන්න පුළුවන් my impression is that මගේ තියෙන හැඟීම එක පිළිබඳව මගේ තියෙන idea එක my impression is that කියලා ඔයාලට කියන්න පුළුවන්. So guys, I hope you enjoyed the lesson. ඉතින් මම හිතනවා මේ lesson එක ඔයාලට ගොඩාක් helpful වෙයි ඔයාලගේ English speaking skill එක improve කරගන්න. Please do this. I recommend you to do this because it has good results, right? Please do this guys. ඉතින් මේ දෙක කරන්න සති දෙකක් එහෙමත් නැත්නම් සතියක් මම කියනවට කරලා බලන්න. ඔයාලට improvement එකක් ඔයාලගේ ඇඟටම දැනි. හැබැයි daily කරන්න ඕන. Please do this guys. So that's it guys.
And I hope you enjoyed the lesson. Let me know your ideas and your thoughts in the comment section. I always love to read your comments, as I always tell you. Right, bye guys. See you soon in my next videos. Lots of love for you.